Hey, everyone, and welcome. අද මං වීඩියෝ එකෙන් ෂෙයා කරන්නේ ඔයගලන්ට ගොඩක් ඉම්පෝටන්ට් වෙන ඉන්ෆර්මේෂන් ටිකක්. ඔයගොල්ලෝ දැන් කැනඩා වලට එන්න ඔක්කොම ලෑස්ති කරගෙන ඉන්නේ. හැබැයි හරියටම ෂුවර් නැත්නම් මොනවද පැක් කරන්න ඕනේ, ඒ වගේම කොහොමද ඒවා හරියට පැක් කරගන්නේ කියලා මං අද මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට ඒ ඔක්කොම tips and tricks කියලා දෙනවා. ඒ වගේම ඕගලන්ට මං ගැන පොඩි ඉන්ට්‍රොඩක්ෂන් එකක් දෙනවා නම් මං මිනෝ මං දැන් කැනඩා වලට ඇවිල්ලා අවුරුද්දකට වැඩි. ඉතින් මං ආවේ මෙහි පර්මනන්ට් රෙසිඩන්ට් කෙනෙක් හැටියට. මගේ හස්බන්ඩ් ජී එක්ක ඔයගොල්ලෝ මගේ අනිත් වීඩියෝස් බලලා තියෙනවා නම් ඔයගොල්ලෝ දැකලා ඇති ජීවත්. ඉතින් අපි දෙන්නගේ එක්ස්පීරියන්සස් තමයි අපි මේ channel එකේ share කරන්නේ. ඉතින් මං හිතනවා ඔයගලන්ට useful information ටිකකුයි අපේ day to day life එක spend කරන්නේ කොහොමද කියලා ඔයගොල්ලොත් එක්ක share කරගන්නවා. ඉතින් go ahead and subscribe to the channel if you haven't already. හරි, අද වීඩියෝ එක මම ඔයගොල්ලන්ට ගොඩක් easy වෙන්න මම මේ වීඩියෝ එක break down කරනවා different parts වල තියෙන. ඔයගොල්ලන්ට specific මොන හරි දෙයක් ගැන වැඩිපුර දැනගන්න ඕන නම් description box එකේ තියෙනවා. ඒ වගේම මම ඔයගොල්ලන්ට මගේ experience එක share කරන්නම්. අපි ආපු journey එකත් එක්කයි අපි මෙහෙට ඇවිල්ලා දැන් first hand experience තියෙන නිසා ඔයගොල්ලන්ට අපි කියන information useful වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ට කියන්න තියෙන ගොඩාක්ම important දේ තමයි overpack කරන්න එපා. ඔයගලන්ට කිලෝ ගාණක් හම්බ වෙනවා නම් ඒ කිලෝ ගාණට අඩුවෙන් ඔයගොල්ලෝ පැක් කරන්න බලන්න හැම වෙලේම. මොකද ඇත්තටම කිව්වොත් මෙහි ගන්න දැන් හැමදේම තියෙනවා. දැන් අවුරුදු කීපයකට කලින් ආපු එක්කෙනෙක්ට වගේ නෙමෙයි දැන් ගොඩාක් මෙහි available දේවල් තියෙනවා. especially Sri Lankan items එහෙම මෙහි දැන් ඇත්තටම ගන්න ගොඩක් තැන් තියෙනවා. දැන් ඔයගොල්ලෝ ටොරොන්ටෝ වල වගේ ලෑන්ඩ් කරන කෙනෙක් නම් මෙහි අනිවාර්යයෙන්ම stores තියෙනවා Sri Lankan food items වෙනම තියෙනවා. හැබැයි ඔයගලන්ට හිතනවා නම් මොනවා හරි දේවල් ගොඩාක් important නම් ඔයාලට personally ඕනම දේවල් තියෙනවා නම් විතරක් අරගෙන එන්න. මොකද එක දෙයක් තමයි මෙහි ආවට පස්සේ බඩු ගන්න කොහොමත් ඔයගොල්ලෝ interest වෙනවා. මොකද මෙහි දකින්න දේවල් මෙහි shopping යනවා. ඉතින් ඒ නිසා ඒ ගැන ගොඩක් ඔළුව තියාගන්න ඔයගොල්ලෝ බඩු පැක් කරද්දි. හරි, first thing to remember is ඔයගොල්ලෝ මොන season එකේද එන්නේ කියන එක important. මොකද ඔයගොල්ලෝ land කරද්දි ඔයගොල්ලන්ට අවශ්‍ය වෙන ඇඳුම්, පැළඳුම් ඒ ටික ඒ විදිහට ගේන්න වෙනවා. ඔයගොල්ලන්ට මෙහි ඇවිල්ලා settle වෙන්න ඉස්ලාම මන්සල important වෙන දේවල් ටික තමයි මම අද ඔයගොල්ලන්ට කියන්නේ. හරි, first අතන ගොඩක්ම important දේවල් වලින් මම පටන් ගන්නම්. First up we have documents. ඔයගොල්ලෝ කැනඩා වලට එද්දී ඔයගොල්ලන්ගේ වීසා එක approve වෙලා ඒවා ඔක්කොම ready. ඉතින් ඔයගොල්ලෝ දැන් ඔයගොල්ලන්ට තියෙන්නේ බඩු ටික පැක් කරගෙන flight එකේ නැගලා එන්න විතරයි. ඉතින් important documents ටිකක් තියෙනවා ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඔයගොල්ලන්ගේ trip එකේදී අරගෙන එන්න ඕන physical documents. ඉතින් ඒ මොනවාද කියලා මම මෙතන list එකකුත් දාන්නම්. හැබැයි make sure දැන් ඔයගොල්ලන්ට සමහර certificates වගේ දේවල් තියෙනවා. ඉස්කෝලේ පොඩි කාලේ හම්බෙච්ච දේවල් ඒ වගේ මොන හරි unimportant ඒ කියන්නේ migration process එකට හරි ඔයගොල්ලන්ගේ travel purpose එකට අවශ්‍ය නැති මොන හරි documents තියෙනවා නම් ඒවා ඔයගොල්ලන්ට scan කරලා cloud එකකට දාලා තියාගන්න. ඒවා ගේන්න ඕනේ නැහැ. අනිත් එක තමයි important දේ තමයි දැන් හැමදේම වගේ paperless ඔක්කොම online තියෙන්නේ. for example දැන් මගේ PR එකට apply කරද්දී අපි හැමදේම scan කරලා තමයි submit කරේ. ඉතින් ඒ documents ටික කොහොමද තියෙනවා. හැබැයි certain documents තියෙනවා අපිට physically අපි visa officer එහෙම නැත්නම් immigration officer දෙන්න ඕන දේවල් තියෙනවා. ඉතින් ඒ ටික ඔයගොල්ලෝ ගේන්න ඕනේ. මොකද සමහරලාට ඒගොල්ලෝ එකක්වත් බලන්න නැති වෙන්න පුළුවන්. සමහරලාට හැම එකම බලන්න පුළුවන්. ඉතින් ඒවට prepare වෙලා එන්න. හරි, ඊළඟට අපි යමු ඊළඟ category එක තමයි clothes. මෙතනදී මම කිව්වා වගේම ඔයගොල්ලෝ එන season එක ගොඩක් important වෙනවා ඔයගොල්ලන්ගේ pack කරන දේවල් මොනවද කියලා decide කරන්න. දැන් ඔයගොල්ලෝ winter එකේ එනවා නම් අනිවාර්යෙන් ඔයගොල්ලන්ට winter jacket එකක් ලංකාවෙන් එද්දි ගේන්න පුළුවන්. ඒක අවුරුද්දක් දෙකක් විතර ඔයගොල්ලන්ට පාවිච්චි කරන්න පුළුවන් වෙයි. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙහි වෙදේකට හරියන විදිහට ඔයගොල්ලන්ට මෙහෙන් ජැකට් එකක් සල්ලි දීලා ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ දැන් සමයකට එනවා නම් ඔයගොල්ලන්ට winter jacket එකකට බොරුවට space utilize කරන්න ඕනේ නැහැ. මොකද winter jackets වගේ දෙයක් ගේනවා කියන්නේ ඔයාගේ suitcases වල මාරු විදිහට ඉඳ යනවා. ඉතින් ඒ වගේ දේවල් අපිට avoid කරන්න පුළුවන්. ඔයගොල්ලෝ සමයකේ හරි
ෆෝල් එකේ හරි එනවා නම් මොකද ෆෝල් එකෙත් වින්ටර් ජැකට් ලෙවල් එකට සීතල යන්නේ නැහැ. ඉතින් ඔයගලන්ට සාමාන්‍ය ලයිට් ජැකට් එකක් ගේන්න පුළුවන්. අනිත් දේ තමයි ඉම්පෝටන්ට් ඔයගලන්ට මතක තියාගන්න ඔයගොල්ලෝ ඇඳුම් ගේද්දි හැමදේම ගේන්න try කරන්න එපා. මොකද ගොඩාක් ඇඳුම් ඇත්තටම ගේන ඒවා මෙහෙ යූස් වෙන්නෙත් නැහැ. සීසන් එකෙන් සීසන් එකට අවුරුද්දෙන් අවුරුද්දට දැන් ගිය අවුරුද්දේ ට්‍රෙන්ඩ් වෙලා තිබ්බ ඇඳුම් මෙහි දැන් යූස් වෙන්නේ නැහැ. අර ඒ වගේ. ඉතින් තමන්ට කැමතිම කියලා හිතන දේවල් දෙක තුනක් තියෙනවා නම් දාගෙන ඉන්න. හැබැයි most importantly ඕගලන්ට පුළුවන් traditional wear වගේ දේවල් දෙකක් ගේන්න. ඒ කියන්නේ for example ගත්තොත් saree, sarongs ඒ වගේ දේවල් දෙක වගේ. එතකොට interviews වලට අඳින්න suits හරි මොන හරි formal wear දෙකක් ඔහෙන් ගේන්න. මොකද මෙහි ඇත්තටම first time land කරාට පස්සේ ඒ වගේ දේවල් ගන්න පොඩ්ඩක් expensive, especially office wear පොඩ්ඩක් මෙහි expensive. suits වගේ දේවල් පිරිමි කට්ටියට important ඔහෙන් ගේන්න පුළුවන් නම් ගේන්න. මොකද ඇත්තටම suits මෙහි ගොඩක් ඇඳෙනවා. one thing ඕගොල්ලෝ event එකකට යනවා නම් ඒවටත් suits ඇඳෙනවා. එහෙම නැත්නම් සාමාන්‍ය interviews වලට උනත් suits අඳින්න වෙන වෙලාවල් තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් ගේන්න. අනිත් එක shoes ගත්තොත් ඕගොල්ලෝ ඔයගලන්ට තියෙන shoes ගේන්න. හැබැයි එක දෙයක් මතක තියාගන්න මෙහි heels එහෙම දැමෙනවා සාමාන්‍යයෙන් ගොඩක් අඩුයි. unless මොකක් හරි event එකකට හරි party එකකට හරි ඒ වගේ දෙයකට යනවා නම් ඇරුණාම සාමාන්‍යයෙන් මෙහි ඕනම දෙයකට sneakers තමයි දාන්නේ. ඒ කියන්නේ normal shoes, sports wear shoes ඒ වගේ දේවල් අනිවාර්යෙන් pack කරගන්න. තව මට personally දැනෙච්ච දෙයක් තමයි මෙහි sandals එහෙම එච්චර ලස්සන ඒවා නැහැ. ලංකාවේ මම හිතනවා ඊට වැඩිය පොඩි variety එකක් තියෙනවා කියලා. හැබැයි මෙහි තියෙනවා ගොඩක් limited. සමහර ඒවා හොඳ ඒවා තියෙනවා ගොඩක් ගණන්. ඉතින් ඔයගලන්ට sandals දෙක තුනක් ගෙනාවත් ප්‍රශ්නයක් නැහැ. මෙහි comfort තමයි ගොඩක්ම important වෙන්නේ. ඔයගොල්ලෝ winter එකේ එනවා නම් මම advice කරන්නේ නැහැ. මම හිතන්නේත් නැහැ ලංකාවේ තියෙනවා කියලා winter boots. මෙහෙන් ඇවිල්ලා ගන්න plan කරන්න. ඉතින් ඒවා දාගෙන ඉන්න එපා කොහොමත්. මොකද ඒවට ගොඩක් ස්පේස් යනවා ගොඩක් බරයි ඒවා. තව මං අපි ගෙනාපු දෙයක් තමයි in terms of clothes and linen අපි bed sheet එකක් ගෙනාවා. ඒ කියන්නේ in case ආපු ගමන් අපිට use කරන්න ඕන වෙයි කියලා හිතලා bed sheet ගෙනාවා. ඒ වගේම towels දෙකක් ගෙනාවා. මොකද අපි දෙන්නෙක් ඉන්න නිසා. හැබැයි දැන් ඔයගොල්ලෝ Airbnb එකකට වගේ යනවා නම් සාමාන්‍යයෙන් ඒවල තියෙනවා. ඔයාට comfortable නම් ඒවා use කරන්න එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි අපි කෝකටත් කියලා අපි towels දෙකක් ගෙනාවා. තව මම ඔයගලන්ට කියන්න ඕනේ pyjamas ඒ වගේම ගෙදරට අඳින්න පුළුවන් විදිහේ ඇඳුම් ටිකකුත් ගේන්න. especially ඔයගොල්ලෝ fall, spring, winter වගේ land කරනවා නම් long sleeves, එතකොට sweaters, hoodies ඒ වගේම දිග pants, joggers කියලා කියන්නේ ඒවා ගේන්න පුළුවන් නම් ඒවා ගේන්න. because මෙහි ගොඩක් ඒ වගේ ඒවා තමයි ඇඳෙන්නේ. and ගෙදරට සාමාන්‍යයෙන් අපි ඒක හිතන්නේ නැති දෙයක්. අපි ගොඩක් වෙලා ස්පෙන්ඩ් කරනවා අපේ ගෙවල් වල. ඉතින් ස්පෙෂලි වින්ටර් එකේ ඉතින් ඒ හින්දා ගෙදරට ඇතුලේ අඳින්න පුළුවන් ඇඳුම් උත් ගේන්න. ඔයගලන්ට අනිවාර්යෙන් jeans, denims ඒ වගේ දේවල් උත් ගොඩක් useful වෙනවා මෙහි. ඒවා සාමාන්‍යයෙන් ඕනම සීසන් එකකට අඳින්න පුළුවන්. මොකද denims, jeans වගේ අඳිනවා නම් thermals එහෙම ඇඳලා තමයි අඳින්නේ. ඉතින් ඒ වගේ දේවල් ඔයගලන්ට long lasting දේවල් ගෙනාවට ප්‍රශ්නයක් නැහැ. ඊට අමතරව inner wear ඒ කියන්නේ ඔයගලන්ගේ lingerie, underwear ඒ වගේ දේවල් ගේන්න. ගොඩක් socks ඕනේ වෙනවා. කැනඩා වල තියෙනවා එක එක grades වල winter socks. ඒවා සාමාන්‍යයෙන් ලංකාවෙන් ගේන cotton socks වගේ නෙමෙයි. ඒවා ගොඩක් thick. ඉතින් ඔයගලන්ට පුළුවන් නම් summer wear හරි socks තියෙනවා නම් ගේන්න ඒවා. හැබැයි මෙහෙන් උත් එක එක prices වලට ගන්න පුළුවන්. මම දන්නවා මම ගොඩක් extensive list එකක් දුන්නේ ඇඳුම් ගැන. ඕගොල්ලන්ට කැමති නම් මට වීඩියෝ එකක් කරන්න පුළුවන් එක එක seasons වලට හරියටම use වෙන items මොනවාද කියලා වෙනම වීඩියෝ එකක් කරන්න. මොකද ඒකට ගොඩක් වෙලා යයි. ඉතින් ඕගොල්ලෝ කැමති නම් comments වල දාන්න මම ඒක වෙනම වීඩියෝ එකක් හැටියට කරන්න. හරි ඊළඟට අපි කතා කරමු food ගැන. මම ලංකාවෙන් එද්දි ගෙනාවේ මෙන්න මේ දේවල් ටික. හැබැයි ඕගොල්ලෝ list එකක් ලියා ගන්න. උන්ලන්ට කැමති spices snacks, food මොන හරි ලංකාවට specific දේවල් තියෙනවා නම් ඒවා ගේන්න. හැබැයි මතක තියාගන්න ගොඩාක් ගේන්න එපා. especially මේ Toronto වල දැන් ඇත්තටම
කඩවල් තියෙනවා ලංකාවේ බඩු ගන්න පුළුවන්. ඒ කියන්නේ ස්පයිසස් අනම්මනම්. ඉතින් අපි ඇත්තටම තාම ගෙනාපු ස්පයිසස් එහෙම තියෙනවා. තාම යූස් කරන ඒවා. ඒක ඔයගොල්ලෝ කුක් කරන විදිහයි ඒ වගේම යූස් කරන විදිහයි අනුව ඩිපෙන්ඩ් වෙන විදිහට ගේන්න. හැබැයි මේක් ෂුවර් දැන් ඔය ගේන දේවල් සාමාන්‍යයෙන් මාස 3ක් 6ක් ඇතුළත යූස් කරන්න පුළුවන් දේවල් විතරක් ගේන්න. මොකද නැත්තම් ඇත්තටම ඊට පස්සේ මෙහෙන් ඕගොල්ලන්ට සෙටල් වුණාට පස්සේ මෙහෙන් හොයලා shops තියෙනවා ගිහිල්ලා ගන්න පුළුවන්. ඊට අමතරව කියන්න ඕන දෙයක් තමයි දැන් ඕගොල්ලන්ට මෙහෙ ඇවිල්ලා ආපු first day second day වගේ ඕගොල්ලන්ට එළියට යන්න බැරි වෙයි. එළියට ගියත් ඕගොල්ලෝ සමහරවිට overwhelm වෙනවා සුපර්මාකට්ස් වලට ගියාට පස්සේ තියෙන food items දැකලා ඉතින් ඕගොල්ලන්ට comfortable මොනවා හරි ready made food items තියෙනවා නම් ඒවත් ගේන්න පුළුවන්. cooked food ගේන්න පුළුවන්. හැබැයි ඒක cooked food ගේන්න කලින් ඕගොල්ලෝ බලන්න ඕගොල්ලන්ගේ airline එකකින් allow කරන්නේ මොනවද නැත්te මොනවද කියලා. සමහර airlines වල තියෙනවා restrictions cooked food ඒ කියන්නේ plant based ඒවා එතකොට animal products මොනවා හරි ඒ වගේ දේවල් වලට restrictions තියෙනවා සමහර airlines වල. ඉතින් ඒවා බලලා ඕගොල්ලෝ pack කරගන්න. අපි නම් මෙන්න මේ දේවල් ටික ගෙනාවා ලංකාවෙන් cooked items වලට. ඊට අමතරව මම also recommend කරන ඕගලන්ට ආපු ගමන් කන්න Maggi noodles හරි මොන හරි ඒ වගේ පොඩි දේවල් ටිකකුත් ගේන්න. මොකද ඕගලන්ට සමහරවිට flight එකෙන් ආවට පස්සේ jet lag එන්න පුළුවන්. ඉතින් එළියට යන්න බැරි වෙන්න පුළුවන්. tired වෙන්න පුළුවන්. ඒ දේවල් නිසා ඕගලන්ට ඒ වෙලාවේ මොන හරි පොඩි දෙයක් හදාගෙන කන්න ඕගොල්ලෝ ගේන්න. හරි අපි දැන් කතා කරමු මෙඩිසින් ගැන. ඇත්තටම කියනවා නම් මෙඩිසින් ඕගලන්ට මෙහි health card එක හම් වෙනකල් මෙඩිසින් මෙහෙන් ගන්න බෑ. ගන්න පුළුවන්. It's really expensive. ඉතින් ඕගලන්ට මම recommend කරන්නේ at least 3 months වලට ඕගලන්ගේ prescribed medicine මොන හරි තියෙනවා නම් ඒවා ගේන්න. doctor ගේ prescription එකත් ගේන්න අමතක කරන්න එපා. ඒ වගේම ඕගලන්ට over the counter ගන්න දේවල් තියෙන්නේ දැන් ඔය සමහන් පස්පංගුව අසමෝදගම් ඒ වගේ දේවලුත් ගේන්න. මොකද ඇත්තටම ඒවා useful වෙනවා. especially සමහන් වගේ දේවල්. මොකද මෙහි seasonal changes එක අපි නම් ගොඩාක් සමහන් බිව්වා. මොකද අපිට අර seasons ටික change වෙද්දී ඇඟට පොඩ්ඩක් ඒ change එක දැනෙනවා. ඉතින් ඒ වෙලාවට අපි සමහන් මේ වගේ දේවල් ගොඩාක් බිව්වා. ඉතින් ඒ වගේ දේවල් ඔයගොල්ලෝ ගේන්න. ඒවට නම් prescriptions ඕනේ නැහැ. හැබැයි ඔයගොල්ලෝ prescription drugs මොනවා හරි ගේනවා නම් වෙන මෙහි antibiotics එහෙම නැහැ. ඉතින් මොනවා හරි ඒ වගේ දේවල් ඔයගොල්ලන්ට අවශ්‍ය දේවල් තියෙනවා නම් ඒවා ගේනවා නම් ඒවට අනිවාර්යෙන් prescriptions ඕනේ වෙනවා. අනිත් දේ තමයි ඔයගොල්ලෝ contact lenses එහෙම use කරනවා නම් prescribed ඒවා ඒවත් ගේන්න. මොකද ඒවා ගන්න මෙහි ටිකක් ගණන්. අනිත් එක ගන්න ටිකක් කල් යනවා. especially ඔයගොල්ලන්ගේ health card එක එහෙම නැත්නම් ඒවා ගන්න ඒ කාලෙ වෙනකල් ඉන්න ඕනේ and time ගොඩක් යනවා ඒ වගේ දේවල් වලට. අනිත් එක ඔයගොල්ලෝ glasses ගේනවා නම් මම recommend කරනවා pairs දෙකක් ගේන්න. ඔයගොල්ලන්ට benefit හම් වෙනකල් ඔයගොල්ලන්ට use කරන්න පුළුවන් ඒවා. මම highly recommend කරන ඔයගොල්ලන්ට මෙහෙට electronic items මුකුත් ගේන්න නැතුව ඉන්න. මොකද මෙහෙ වෙනස් plugs එහෙම. ඉතින් ඔයගොල්ලන්ට හැමදේම මෙහෙන් ගන්න පුළුවන්. එක එක ගණන් වලට තියෙනවා. ඉතින් මම recommend කරනවා ඒ එකක්වත් ගේන්න එපා. ඔයගොල්ලන්ගේ space ගොඩක් ඒවට යනවා. ඉතින් ඒවා අනවශ්‍ය විදිහට ගේන්න එපා අපරාධේ. හැබැයි ඔයගොල්ලෝ ගේනවා නම් මෙන්න මේ ටික ගේන්න. අනිවාර්යයෙන්ම universal plug එකක් ගන්න. මොකද ඕගලන්ට ඒක එයාපෝට් එකකදී වුණත් useful වෙනවා. හැබැයි ඒ වගේම ඔයගලන්ගේ phone chargers, laptop chargers ඒ වගේ දේවල් උත් ගේන්න. ඔයගලන්ට universal plug එක තියෙනවා නම් ඔයගලන්ට ඔයගලන්ගේ normal plugs use කරලා ඒ devices charge කරගන්න පුළුවන්. දැන් අපි බලමු sanitary products and toiletries. මේකත් මට කියන්න තියෙන ඔයගලන්ට එද්දී මාස 2-3ක් use කරන්න පුළුවන් විදිහට ගේන්න. toothbrush එකක්, toothpaste උනත් පොඩි එකක් ගේන්න. soap හරි body wash හරි පොඩි shampoo එකක්, conditioner එකක්, ඒ වගේම තමන් use කරන skin care products ගේන්න. මොකද ඔයගලන් මට කියන්න තියෙන දේ තමයි මෙහි එයා එක වෙනස්, මෙහි එයා quality එක වෙනස්. ඉතින් ලංකාවේ use කරපු සමහර products මෙහෙට හරියන්නේ නැති වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් for example ගත්තොත් මම moisturizer ලංකාවේ use කරපු එක මට මෙහි හරියන්නේ නැහැ. මට ඊට වඩා ගොඩාක් moisture තියෙන එකක් ඕනේ. ඉතින් මම මෙහෙට ඇවිල්ලා moisturizer එක change කරා in about 2 or 3 months. ඉතින් ඒ වගේ ඔයගොල්ලන් ගේන දෙයක් අලුතෙන් අරගෙන ගේන්න එපා. quantity එක චුට්ටක් ගේන්න. මොකද මෙහි ආවට පස්සේ ගොඩාක් variety එකක් තියෙනවා. ඔයගලන්ට
හොයලා බලලා ගන්න පුළුවන් ඔයාට හරියන්නේ මොකක්ද කියලා. Same thing with shampoo and conditioner. සමහරවිට මෙහි ගොඩාක් කොණ්ඩේ dry වෙනවා. මෙහි water වෙනස්, water quality එක වෙනස්. ඉතින් මෙහෙට ඇවිල්ලා ඔයගොල්ලෝ ටෙස්ට් කරලා බලන්න ඔයගලන්ට හරියන ඒවා තියෙනවා මෙහෙ. ඉතින් මෙහෙන් ඇවිල්ලා ගන්න පුළුවන්. හැබැයි first 3 to 6 months survive වෙන්න ඔයගලන්ට at least 2 to 3 months survive වෙන්න ඔයගලන්ට බඩු ගෙනාවහම හොඳටම ඇති. අනිත් එක තමයි makeup items උත් අලුතෙන් ඔහෙන් ගන්න එපා. මෙහි ගොඩාක් brands තියෙනවා එක එක ranges වලින්. drug stores වල තියෙනවා ඒ වගේම වෙනම makeup stores තියෙනවා Sephora වගේ. එහෙම නැත්නම් ඔයගලන්ට drug stores වලින් ගන්නවා නම් ඒ brands උත් තියෙනවා. ඉතින් මෙහි ඇවිල්ලා ටෙස්ට් කරලා බලන්න. මෙහි ගොඩාක් variety එකක් තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ use කරන products මොන හරි ගේන්න. හැබැයි අලුතෙන් අරගෙන ගේන්න එපා. මොකද ඒක අපරාධ. ඔයගොල්ලන්ට මෙහෙන් ඇවිල්ලා ඇත්තටම ගන්න පුළුවන්. One important thing for the ladies, sanitary napkins ගේන්න packets දෙකක් විතර. මොකද ඔයගොල්ලන්ට මෙහෙට ආවට පස්සේ ඔයගොල්ලන්ට හරියන sanitary napkin එකක් හොයාගන්න ටිකක් කල් යන්න පුළුවන්. ඉතින් ඔයාට comfortable napkin එකක් තියෙනවා නම් ඔහෙ ගේන්න. හැබැයි මෙහෙට ඇවිල්ලා ටික කාලයක් ගියාට පස්සේ ඔයාට හොයාගන්න පුළුවන් ඔයාට හරියට ෆිට වෙන නැප්කින් එකක්. කප්ස් යූස් කරනවා නම් කප්ස් ගේන්න දෙකක් තුනක් කමන්නේ. ඒවා long lasting. මෙහි කප්ස් ටිකක් ගණන්. ඉතින් ඔයගොල්ලෝ එහෙ තියෙනවා නම් යූස් කරනවා නම් ගේන්න. ඇඩිෂනල් ඕන නම් ඇඩිෂනල් උත් ගේන්න. ඒක කිසි ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ මම ඔයගලන්ට රෙකමන්ඩ් කරන දෙයක් තමයි පොඩි ස්ටේෂනරි ටිකක් ගේන්න. නෝට්බුක්ස් දෙකක්, පෙන්ස්, පෙන්සිල්ස් ඒ වගේ දේවල් ගේන්න. මොකද ඔයගලන්ට ඒවා යූස්ෆුල් වෙනවා. ස්ටිකි නෝට්ස් ඒ වගේ දේවල් ඒවත් හැන්ඩිවට තියාගන්න. ඔයගලන්ට ඒව නම් හෑන්ඩ් ලගේජ් එකේ දැම්මත් කමන්නේ. මොකද සමහරවිට ඔයගලන්ට ඒවා ඕන වෙන වෙලාවල් එන්න පුළුවන්. ඉතින් ඒවත් මම රෙකමන්ඩ් කරනවා ටිකක් දාගෙන එන්න. ගොඩාක් ගේන්න එපා. of course මෙහි ඩොලර් ස්ටෝර් එකෙන් අඩුවට ගොඩාක් ගන්න පුළුවන්. මම කියන්නේ අර first few days, first few weeks ඔයගලන්ට ඕන කරන මොන හරි තියෙනවා නම් ලියා ගන්න උනත් ලිස්ට් එකක් ලියන්න උනත් අවශ්‍ය වෙනවා. ඉතින් ඒවා දාගෙන එන්න. හරි දැන් බලමු මං ඔයගලන්ට ගේන්න රෙකමන්ඩ් කරන්නේ නැති දේවල් මොනවාද කියලා. එකක් මං already mention කරා electronic items ගේන්න එපා. ඒවා මෙහෙට compatible නැහැ. අනිත් එක මෙහි ගොඩාක් variety එකක් තියෙනවා electronic items. මෙහෙට හරියන ඒවා. ඉතින් ඔයගොල්ලෝ මෙහෙන් ඇවිල්ලා ගන්න ඒවා ගන්න. Second thing, don't bring pots and pans. ඒවට එකක් ගොඩාක් ඉඩ යනවා. අනිත් එක මෙහෙ dollar store එකට ගියාම ඔයගලන්ට basic pots and pans උනත් ගන්න පුළුවන් පොඩි ගණන් වලට $5-10 වලටවත් අඩුවෙන් ගන්න පුළුවන්. අනිත් එක thrift stores තියෙනවා. thrift stores වලින් උත් ගන්න පුළුවන් අඩුවට. ඉතින් ඒවා ගේන්න එපා. මොකද especially ඔයගොල්ලෝ Airbnb එකකට වගේ යනවා නම් ඒවල සාමාන්‍යයෙන් තියෙනවා at least 1 or 2 pots or pans. ඉතින් ඒවා ගේන්න එපා. අපරාධේ. ඔය දේවල් තමයි mainly ඔයගලන්ට මං කියන්නේ ගේන්න එපා කියලා. අනිත් ඔයගලන්ට හිතනවා නම් important දෙයක් තියෙනවා නම් එක්ක ඔයගලන්ට ගොඩක් personal items මොන හරි තියෙනවා නම් කවුරු හරි දුන්න gift එකක් වගේ නිකන් මොන හරි ඔයගලන්ට sentimental value එකක් තියෙන items මොන හරි තියෙනවා නම් ඒවා ගේන්න ප්‍රශ්නයක් නැහැ depending on your airline regulations බලන්න and also depending on your weight and size of that product or whatever it is that you're bringing. හරි ඉතින් මම ඔයගලන්ට ප්‍රොමිස් කරා වගේ කොහොමද මේක හරියට පැක් කරගන්නේ ඒ වගේම ඉඩ ඉතුරු කරගන්නේ කොහොමද කියලා ඔයගලන්ට එක්ක මම ඒකත් ෂෙයා කරගන්නම්. හැබැයි දැන්ට මේ වීඩියෝ එක ගොඩක් දිගයි. ඉතින් මම ඒක මගේ ඊළඟ part 2 එකේ දාන්නම්. ඒකත් ගිහිල්ලා බලන්න මේ වීඩියෝ එක අන්තිමට මම ඒක link කරලා තියන්නම්. ඉතින් තාම subscribe කරලා නැත්නම් මගේ channel එකට subscribe කරන්න. මේ වීඩියෝ එකෙන් ඔයගලන්ට මොනවා හරි information ටිකක් හරි හම්බුණා නම් thumbs up එකක් දෙන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයගලන්ගේ thoughts, comments මගේ comment section එකේ දාන්න. Thank you so much for watching. මම ආයෙත් වීඩියෝ එකක් අරන් එන්නම්. මගේ ඊළඟ වීඩියෝ එක බලන්න how to pack and how to save space when packing.